Come with me for a client shoot day. මම පොඩ්ඩක් ක්‍රැන්කි වෙලා ඉන්න උදේ පාන්දර නිසා. ඒ වුණාට I'm so excited for this shoot. අපි මේ ෂූට් එක කරන්නේ Works Colombo එකේ. It's a photo shoot location if you didn't know. අපි client එනකන් තව පොඩි ෂූට් එකක් තිබ්බා, පොඩි ක්ලිප් එකක් ගන්න ඒක කර කර හිටියේ. ඊට පස්සේ අපි ලොකේෂන් එක පොඩ්ඩක් චෙක් කරලා අයිඩියාස් ටිකක් ගත්තා කොහෙද ෂූට් කරන්නේ මොන වීඩියෝස් ටිකද ෂූට් කරන්නේ කියලා. මේ බ්‍රෑන්ඩ් එක ශිෂු කියලා ක්ලයන්ට් කෙනෙක්. එයාලගේ තියෙන බේබි ප්‍රොඩක්ට්ස්. ඉතින් අපේ බේබි කෙනෙකුත් හිටියා. It was so cute. The mom and the baby, they were really adorable and we did a really good shoot and the client was really happy with the work. In case you didn't know, we do social media marketing and content for brands. ඒක නිසා මගේ ජොබ් එක හරි ක්‍රියේටිව් and මට මේ වීඩියෝස් ටික කරාට පස්සේ ෆයිනල් රිසල්ට් එක දකිද්දි මාර සතුටුයි. ක්ලයන්ට්වත් සතුටු කරලා and it's a good feeling. ඉතින් I want to share more behind the scenes of what we do, so this is a part of it. මේ වගේ ප්‍රොඩක්ට් බේස්ඩ් බ්‍රෑන්ඩ් එකකට ලොකේෂන් එකක් ගත්තොත් ලේසි, මොකද අපිට වෙරයිටිස් ගොඩක් තියෙනවා, බැක්ග්‍රවුන්ඩ්ස් ගොඩක් තියෙනවා. We can be very creative. මේ ෂූට් එක ඉවර වෙලා මං ඔක්කොම පැක් කරලා දුන්නා ක්ලයන්ට්, මොකද ඔක්කොම බඩු එහෙ මෙහෙ අපි ගොඩක් අන්පැක් කරා, ප්‍රොප්ස් ගත්තා, ඒ ඔක්කොම පැක් කරලා දුන්නා. මේ දවසේ අපි තව ගොඩක් වැඩ කරනවා. ඉතින් part 2 වලට එන්න මම ඒකේ ඉතුරු ටික දාන්නම්. See you on part 2.